iPhone කියලා පිළිගන්නවා ThariHasa production YouTube channel එකට. අද අපි unbox කරන්න යන්නේ unlock 4G LTE router එකක්. Look inside of my soul and you can find gold and maybe get rich. Look inside of your soul and you can find out it never exists. I can feel the changes. Unbox කරන්න කලින් බලමු මොනවද box එකේ සඳහන් වෙන්නේ කියලා. ඉතින් මේකේ brand එක සඳහන් වෙන්නේ CPE කියලා LTE CPE කියලා ගහලා දිනවා. ඉතින් ඒ වගේම 4G LTE logo එක සඳහන් වෙනවා. ඒ වගේම මෙතන router එකේ පොඩි view එකක් දාලා දෙනවා image එකක්. ඉතින් ඊට අමතරව 300 Mbps high speed 4G LTE indoor router කියලා ගහලා දෙනවා. ඒ වගේම 4G ultra speed කියලා ගහලා දෙනවා. Insert SIM and play. ඒ වගේම external dual antenna, LED indicator, ඒ වගේම secure network, ඒ වගේම ethernet port කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් box එකේ පිටිපස්ස ගැන අපි කතා කරමු. box එකේ පිටිපස්සේ සඳහන් වෙනවා support LTE කියලා, ඒ වගේම 150 Mbps කියලා දාලා දෙනවා. ඒ වගේම support standard SIM card කියලා දාලා දෙනවා. ඉතින් මේකට dedicated data SIM එකක් අවශ්‍ය වෙන්නේ. අපි සාමාන්‍ය calls ගන්න use කරන normal standard SIM එක අපිට මේකට apply කරන්න පුළුවන්. ඒ වගේම මේකේ wifi range එක ගැන කතා කරනවා. ඒ වගේම users ලා 32කට support කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම IP version 4, IP version 6 වලට යනකම් support කියලා තියෙනවා. ඒ වගේම MAC address එක ගැන සඳහන් කරලා තියෙනවා මේගොල්ලෝ. ඒකේ MAC address filtering ගැන කතා කරනවා. ඒ වගේම IP filtering ගැන මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ හැම දෙයකටම support කරනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. ඒ වගේම කියලා තියෙනවා මේක 12 volt කියලා සුපුරුදු පරිදි. ඉතින් ඊට අමතරව අපිට කියලා දිනවා antennas දෙකක් හම්බ වෙනවා කියලා මේකට. ඉතින් අපි බලමු box එකේ ඇතුලේ මොනවද අඩංගු වෙලා තියෙන්නේ කියලා. ඉතින් router එක මෙන්න මේ විදිහට අපිට දීලා තියෙනවා. අපි ඒක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. මෙන්න මේ විදිහට වෙනම partition එක අපිට අවුත් ගමන්ම අපේ user manual එක තියෙනවා. ඒ වගේම වෙනම තව box එකක් තියෙනවා. තව RJ45 cable එකක් තියෙනවා. ඒ වගේම අපේ antennas දෙක දීලා තියෙනවා. ඉතින් අපි box එක දැනට පැත්තකින් තියාගමු. ඒ වගේම අපේ user manual එක පැත්තකින් තියාගමු. අපි බලමු දැන් router එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ වගේ package එක ලස්සනට අපිට ඒවලා දෙනවා අපේ 4G LTE router එක. මේ විදිහට තමයි අපිට router එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ පිටිපස්සේ වෙනම කොටසක් තියෙනවා. ඒ කොටස අයින් කළා තමයි අපිට antennas දෙක මෙතනින් මෙන්න මේ විදිහට ගලවලා අයින් කරාට පස්සේ තමයි antennas දෙක මෙතනින් සම්බන්ධ කරන්න පුළුවන් වෙන්නේ. අපි මෙතෙන්ට antenna දෙක සම්බන්ධ කරගමු. ඉතින් antenna සම්බන්ධ කරන ගමන් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ දන්නවා wifi antenna වගේම 4G antennas කියලා දෙයක් තියෙනවා. ඉතින් 4G routers වලට තමයි ඒක එන්නේ. මේ ඒ දෙක පහසුවෙන් users ලාට අඳුර ගන්න තමයි 4G router එකේ 4G antenna එක flat විදිහට design කරන්නේ. ඒ වගේම wifi antenna එක round විදිහට design කරන්නේ. ඉතින් මතක් කරනවා මේකේ තියෙන්නේ දෙක
ඉතින් ඔයගලන්ට මෙතන පේනවා ඇති 4G CPE router කියලා පෙන්නනවා router එකේ model number එකත් එක්ක. ඉතින් මම මේක ටැප් කරපු ගමන්ම මේකේ password එක ඉල්ලනවා. මම මෙතන password එක type කරගන්නම්. password එක type කරගත්ත ගමන් අපි ගිහින් බලමු ටක් ගාලා YouTube එකට කොච්චර fast මේක load වෙනවද කියලා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ටක් ගාලා මේ ටික load වෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මම මේකට දැනට දාගෙන තියෙන්නේ dialog sim එකක්. dialog sim එකේ unlimited YouTube package එක තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ඇත්තටම fast මේක ටක් ටක් ගාලා load වෙනවා. ඉතින් මේකවල කියලා තිබ්බේ 300 Mbps වෙනකන් speed එක මේකේ තියනවා කියලා. ඉතින් ඊට අමතරව පිටිපස්සේ box එකේ සඳහන් කරලා තිබ්බා 150 වලට යනකම් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මතක තියාගන්න හොඳට සිග්නල් අහු වෙන තැනකින් router එක place කරන්න අමතක කරන්න එපා. ඉතින් router එක ගැන තව කතා කරොත් මම මේ router එක මිලදී ගත්තේ දරස් ආයතනෙන් 10623ක් විදිහට තමයි මේක සඳහන් වෙලා තිබෙන්නේ. ඉතින් මම link එක description එකේ දාන්නම්. මම දන්නේ කිසිම ඩිස්කවුන්ට් එකක්වත් මොකුත් තිබුණේ නැති වෙලාවක කිසිම ප්‍රොමෝෂන් එකක්වත් ඒගොල්ලන්ගේ තිබුණේ නැති වෙලාවක මේක බයි කරපු වෙලාවේ ඒක මම හිතන්නේ සෙල්ලර්ගේ පැත්තෙන් ආපු දෙයක් රුපියල් 1500ක ඩිස්කවුන්ට් එකක් ආවා. ඉතින් එතකොට උනේ router එක අනිවාර්යයෙන්ම 9602යි උනේ router එක. ඉතින් ඒගොල්ලෝ කියපු date එකට කලින්ම මට මේක product එක deliver කරා. ඉතින් ඊට අමතරව තව අපි කතා කරොත් මේක මේගොල්ලෝ හොඳ bubble wrap එක pack කරලා ලස්සනට router එක ගෙදරටම ගෙනත් දුන්නා. මම කලින්ම unbox කරලා බැලුවේ මට sure එකක් තිබ්බේ නැහැ හරිම product එක ගෙදරට මේගොල්ලෝ deliver කරයිද කියලා. ඉතින් product එක හරියට deliver කරලා තිබ්බා. ඒකට thank you. ඉතින් මම මේක ගෙනාවේ මගේ live stream වලට speed connection එකක් ඕන වෙලා තිබුණා. මම hotspot දාගෙන තමයි phone එකෙන් කරේ. මොකද phone එකෙන් හොඳ bandwidth එකක් එන්නේ නැහැ hotspot වලට. ඉතින් ඒක නිසා router එකට යන්න තීරණය කරා 4G router එකට. ඉතින් ඊට පස්සේ මෙන්න මේ router එකට මාරු වෙන්න තීරණය කළා. ඉතින් අවුලක් නැහැ lag වෙන්නේ නැතුව stream කරන්න පුළුවන් හැකියාව ලැබුණා. ඉතින් තාමත් අපේ live stream වලට set වෙලා නැත්නම් පල්ලෙහා link එක මම දාලා දෙනවා. අපේ Facebook page එකට like එකක් දාලා follow කරලා set වෙන්න Facebook page එකේ අපිත් එක්ක live game play කරන්න. ඉතින් router එක config කරන විදිහ මම මෙතන කතා කරන්න යන්නේ මොකද එහෙම වුණොත් වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් ඔන්න අද unboxing වීඩියෝ එකක් තමයි අරන් ආවේ 4G router එකක් unlock LTE. ඉතින් මේ brand එක CPE තමයි මම select කරගත්තේ. ඉතින් branded router එකට යනවා නම් අනිවාර්යෙන් යන්න. මොකද ඒක ගොඩක්ම හොඳයි. unlock router එකක් හොයද්දී brand එකක් හොයාගන්න එක තමයි ඉතාමත් අමාරු කාර්යය. ඉතින් අනිවාර්යයෙන්ම අපේ budget එකට හරියන අඩු brand එකක් set වුණා. CPE තමයි මගේ research එකෙන් හොයාගන්න පුළුවන් වුණ එකම brand එක. ඉතින් ඒක නිසා CPE router එකට යන්න තීරණය කරා. අනිවාර්යයෙන්ම මොකක් හරි නමක් තියෙන Chinese brand එකක් වුණත් අනිවාර්යයෙන්ම නමක් තියෙන router එකක් select කරගන්න මතක් කරනවා. ඉතින් මේ වගේ unboxing videos reviews කරලා තියෙනවා මගේ YouTube channel එකේ. subscribe කරලා නැත්නම් subscribe කරන්න ThariHasa production YouTube channel එක. අපි නම් ගිහින් එන්න ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.